සියලු දෙනාටම සුබ දවසක්. අද වීඩියෝ එකකින් අපි බලමු PVC Union එකක් හරියාකාරයට සවි කරගන්නේ කොහොමද කියලා. මේවා පහසුවෙන් ගලවලා නැවත සවි කරගන්න පුළුවන් වුණත් අපි කරන සුළු වැරදි නිසා Union joint leak වෙන්න පටන් ගන්නවා. ඔයාට වෙළඳ පොලේ PVC Union කිහිප ආකාරයකින්ම මිලදී ගන්න පුළුවන්. දෙපැත්තේම පොට තියෙන ඒවා වගේම දෙපැත්තේම සොකට් ආකාරයට සවි කරන PVC Union තියෙනවා. ඔයාගේ අවශ්‍යතාවය අනුව සයිස් එක සහ ඩිසයින් එක තෝරා ගන්න ඕන. මෙතන පෙන්නලා තියෙන්නේ ටැප් ලයින් එකකට සවි කරපු අඟල් භාගේ PVC පයිප් ලයින් එකක්. ඒක කැඩිලා ලීක් වෙන නිසා අපි මෙතනට PVC Union එකක් සවි කරගන්න බලමු. ඉතින් වතුර ලයින් එකේ වෑල් එක වහලා මේ විදියට මුලින්ම මාක් කරගන්න පුළුවන් පයිප් එකේ කපලා ඉවත් කරගන්න ඕන සයිස් එක. ඉන් පස්සේ කටර් එකක් හරි හැක්සෝ බ්ලේඩ් එකක් හරි පාවිච්චි කරලා ඩැමේජ් වෙලා තියෙන පයිප් කෑල්ල ඉවත් කරගන්න පුළුවන්. මෙතන තාම වතුර ලීක් වෙන නිසා පොඩි ස්පොන්ජ් කෑල්ලක් වගේ දෙයක් පාවිච්චි කරලා වතුර නවත්ත ගන්න ඕන. හැබැයි ඒක අපහු ගලව ගන්න පුළුවන් විදියට තියන්න. දැන් දෙපැත්තේම වතුර හොඳට පිසදලා ඉවත් කරගන්න. අපිට යුනියන් එකේ ඕන පැත්තක් මෙතනට සවි කරගන්න පුළුවන්. ඇතුලේ තියෙන රබරින් එක හලාගන්නේ නැති වෙන්න වග බලා ගන්න ඕන. ගොඩක් තැන්වල රබරින් එක නැහැ කියලා හොයන්නේ සවි කරලා ඉවර වෙලා ලීක් වෙන්න ගත්තට පස්සේ තමයි. මේකේ අපි රබරින් එක තියෙන පැත්ත දකුණු පැත්තට දාගමු. දැන් ගම් එක සොකට් එක ඇතුලේ පයිප් පිටවටේටත් හොඳින් ආලේප කරගෙන දෙක එක කෙලින් තියලා එකිනෙක තුලට තල්ලු කරගෙන එකට සම්බන්ධ කරගන්න. තප්පර 30ක් විතර අල්ලාගෙන ඉන්න. හරියටම සම්බන්ධතාව ඇති වෙනකම්. ගම් ගාලා සම්බන්ධ කරද්දී මෙහෙම කරකවන්න යන්න නම් එපා. මොකද PVC ගම් එකෙන් ඇත්තටම කරන්නේ අවශ්‍ය PVC පෘෂ්ඨයන් දෙක මෘදු බවට පත් කරලා ඒ මෘදු වෙච්ච පෘෂ්ඨ දෙක රසායනිකව එකිනෙකට සම්බන්ධ කිරීමයි. දෙපැත්තට කරකවන්න ගියොත් අර මෘදු බවට පත් වෙලා තියෙන පෘෂ්ඨ ඩැමේජ් වෙලා කෙමිකල් බොන්ඩ් එක එහෙම නැත්නම් රසායනික සම්බන්ධතාව හරියට සිදු නොවෙන්න පුළුවන්. දැන් වම් පැත්තේ පයිප් එකේ පිටතයි යුනියන් එකේ සොකට් එක ඇතුළතයි ගම් එක ගාලා ඒ දෙකත් එකිනෙක සම්බන්ධ කරගන්න. දැන් වැඩේ ඉවරුනත් ගොඩක් අය කරන්නේ යුනියන් එක පොට වටේ ත්‍රෙඩ් සීල් ටේප් ඔතන එක. ඒක ඇත්තටම අනවශ්‍ය වැඩක්. ත්‍රෙඩ් සීල් නිසා යුනියන් එකේ පොට හිර වෙනවා. එතකොට එක පැත්තක ඇතුලේ තියෙන රබරින් එක අනිත් පැත්තේ ෆ්ලැට් පෘෂ්ඨයට හරියටම තද වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද අපිට යුනියන් නට් එක තද කරද්දී පොටේ ඔතල තියෙන ත්‍රෙඩ් සීල් ටේප් හිර වෙන නිසා රබරින් එක හේතු වෙලා කියලා තමයි හිතෙන්නේ. දැන් අපි අර වතුර නවත්ත ගන්න ඕපු ස්පොන්ජ් කෑල්ල මතක ඇතුව අයින් කරන්න ඕන. ත්‍රෙඩ් සීල් ටේප් වැඩක් නැහැනේ. ඒ ටිකත් අයින් කරගන්න. යුනියන් නට් එක දැන් හොඳට අතින් තද කරගන්න හිර වෙනකන්. දැන් පොට හිර වෙන්නේ නැති නිසා රබරින් එක හේතු වෙලා තමයි නට් එක තද වෙන්නේ. වතුර ලයින් එකේ වෑල් එක ඇරලා ලීක් තියෙනවද බලන්න. ටැප් එක ඇරියම ප්‍රශ්නයක් නැතුව හොඳට වතුරත් එනවනේ. ඉතින් දැන් වැඩේ සාර්ථකව ඉවර වෙලා තියෙනවා. ඉතින් පොඩි දෙයක් වුණාට ඔයාලට ඉගෙන ගන්න යමක් තිබුණා කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි.